අද මං ඉන්නේ කොළඹ ගාලු පාරේ කොළඹ 4. මේ රෙස්ටොරන්ට් එකට කියන්නේ බෙස්ට් ෆුඩ් කියලා. බලමු අද මං මොනවාද බෙදාගෙන තියෙන්නේ කියලා. ඔන්න මැද්දෙන්ම දාලා තිනවා පපඩම්. දැල්ලෝ තියෙනවා මං ආසම කෑම. කංකුන් තියෙනවා. හොඳ කට්ලට් එකක් තියෙනවා. අලු කෙසෙල් තියෙනවා. පොඩ්ඩක් මැද්දට දාගමු නැත්තම් කන්නේ කොහෙන්ද නේද? අල මම හිතුවේ අල කියලා. බලනකොට ඊට පස්සේ මේගොල්ලෝ කිව්වා මේ අල නෙමේ මඤ්ඤොක්කා. ෂා මඤ්ඤොක්කා උයලා මං කාලා නෑ. ඒකත් මිරිසට හදලා තියෙන්නේ කොහොම රසයක්ද නේ. තව තියෙනවා අඹ කරිය. හොදි ටික ඔක්කොම මෙතන එල්ලලා තියෙන්නේ. ඊට පස්සේ ගමු. දාගමු කෝකටත් පපඩමකින් පටන් ගමු නේ. අලු කෙල් කෑල්ලක් දාලා මඤ්ඤොක්කා කෑල්ලක් පොඩි කෑල්ලක් ගමු. ඔන්න දාලා පළවෙනි කට. ෂා.